යාළුවනේ මම බිරියානි ලෝකෙට ඇවිල්ලා ඉන්නේ. අපි බලමු මෙහෙ මොනවද තියෙන්නේ කියලා. මේ පේනවනේ මෙහෙ තියෙන හැමදේම බිරියානි වලින් තමයි හැදිලා තියෙන්නේ. මෙහෙන් ඉඩමක් අරන් දැම්මත් පාඩු නෑ. මේ චිකන් වලටත් හරි ගානට කුළු බඩු එකතු කරලා තියෙනවා. මේ තමයි මෙහෙ තියෙන බිරියානි ගඟ. මේ ගඟ දිගේ අපි පොඩ්ඩක් ගිහින් බලමු. මේ පළාතම පුදුම සුවඳක් තියෙන්නේ. මේ තමයි මෙහෙ තියෙන මිරිස් වගාව. මේ මිරිස් තමයි මෙහෙ බිරියානි හදන්න පාවිච්චි කරන්නේ. මං මේ යන්නේ බිරියානි වලින් හදපු වාහනයක. අර පේන්නේ මෙහෙ බිරියානි හදන්න ගන්න තක්කාලි වගාව. මේ තියෙන්නේ මෙහෙ තියෙන බිරියානි කැලෑව. බිරියානි වැස්සක් වහින්නයි යන්නේ. මේ තියෙන්නේ මෙහෙ තියෙන බිරියානි ඇල්ල. අද තමයි බිරියානි වලින් හදපු පාලමක් උඩින් යන්නේ. මං මේ යන්නේ මෙහෙ තියෙන බිරියානි එක්ස්ප්‍රස් එකේ. අර පේන්නේ බිරියානි කඳු. මම ආවා බිරියානි රෙස්ටුරන්ට් එකකට මොනව හරි කන්න. කුළුබඩු නියමෙට එකතු කරලා හදලා තියෙනවා. මට හම්බුණා බිරියානි වලින් හැදුණු හරිම හුරතල් බලු කුක්කෙක්. මම තව වීඩියෝස් Facebook එකටත් දාන්නයි ඉන්නේ. ඒ නිසා අමතක නොකර අපේ නම Facebook එකේ සර්ච් කරලා ෆලෝ කරලා තියාගන්න.